සුබ දවසක්. දිමාස් කිචන් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ බනානා කේක් එකක්. මේක වෙනස්ම විදිහේ බනානා කේක් එකක්. මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට අපි අරගෙන තියෙන රුලන්. මේක හරිම රසයි. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මම බනානා 3ක් අරගෙන තියෙනවා. ඔබට ඕනම කෙසෙල් වර්ගයක් ගන්න පුළුවන්. මම අරගෙන තියෙන්නේ කෝලි කුට්ටු. මේක අපි කුඩා කැබලි වලට කපා ගන්න ඕනේ. මේ ආකාරයෙන් රුලන් කෝප්පයක් මම අරගෙන තියෙනවා කබලේ බැදලා. රතු සීනි කෝප්ප 3 කාලක්. ඔබට සුදු සීනි උනත් පාවිච්චි කරන්න පුළුවන්. පොල් කිරි අඩු කෝප්පයක්. කොකෝ පවුඩර් මේස හැඳි 2ක්. කුරුඳු කුඩු තේ හැඳි භාගයක්. චොක්ලට් බිස්කට් 4ක් මම කුඩාවට කඩලා අරගෙන තියෙනවා. බේකින් පවුඩර් හැඳි භාගයයි, බේකින් සෝඩා භාගයයි, ලුණු රසයේ ප්‍රමාණයට. මේ ආකාරයෙන් බේකින් තැටියක් මම අරගෙන තෙල් දාලා හොඳට මේක තවර ගන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි බෝල් එකට මුලින්ම රුලන් ටික දාගමු. කොකෝ පවුඩර්, කුරුඳු කුඩු, බේකින් පවුඩර්, බේකින් සෝඩා, ලුණු රසයේ ප්‍රමාණයට දාගන්න. ඊට පස්සේ අපි මේක හොඳින් මිශ්‍ර කරගන්න අවශ්‍යයි. මේ ආකාරයෙන් අපි බෙන්ඩ ජායකට මුලින්ම කපාගත්ත කෙසෙල් කිරි ටික දාගමු. ඊපස්සේ සීනි, පොල් කිරි කෝප්පේ දාලා මේක හොඳින් මිශ්‍ර කරගන්න අවශ්‍යයි. බෙන්ඩ කරගත්ත මිශ්‍රණය අපි හදාගත්ත රුලන් මිශ්‍රණයට කුඩා ප්‍රමාණය දාලා මේක මිශ්‍ර කරගමු. මේ ආකාරයෙන් අපි හොඳට මේක මිශ්‍ර කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි කුඩාවට කඩාගත්ත චොක්ලට් බිස්කට් මම එකකින් කුඩා ප්‍රමාණයක් අරන් මේ ආකාරයෙන් මිශ්‍ර කරනවා මේ බනානා මිශ්‍රණයට. මේ බේකින් තැටියට මේ වගේ දාගමු. මේක කුඩා දරුවන්ටත් හරිම රසයි. කුඩා දරුවන් ආසාවෙන් කනවා. චොක්ලට් බිස්කට් කඩාගත්ත ඉතුරු ටික අපි මේ වගේ උඩට දාගන්න ඕනේ. ඔබට තියෙනවා නම් ප්ලම්ස් දාගන්න පුළුවන්, කජු දාගන්න පුළුවන්. ඕනම දෙයක් මේක උඩට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක සෙල්සියස් අංශක 170ට විනාඩි 40ක් පමණ බේක් කරගන්න අවශ්‍යයි. ඉතින් මේක හරිම රසයි. ඔබ තේ මොන වෙලාවට මේ කෑල්ලක් කන්න පුළුවන් අපිට. කුඩා දරුවොත් හරි ආසයි. ඉතින් ඔබ මේ වීඩියෝ එකට කැමති නම් අපිට ලයික් එකක් දෙන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ්